එළවලු තෙල් අද වෙනකොට ආහාර සැකසීම සහ විවිධ රූපලාවණ්‍ය නිෂ්පාදන සඳහා ලෝකයේ බහුලවම භාවිතා කරන තෙල් වර්ගය විදිහට එළවලු තෙල් හඳුන්වන්න පුළුවන්. අපේ රටෙත් අද වෙනකොට එළවලු තෙල් බහුලව භාවිතා කරන ආකාරය අපිට දැක ගන්න පුළුවන්. බොහෝ දෙනෙක් මේ එළවලු තෙල් ආහාරයට ගත්තත් මේ එළවලු තෙල් හදන විදිය ගැන නම් ඒ තරම් අවබෝධයක් නැහැ. කොහොම නමුත් බොහෝ දෙනෙක් හිතාගෙන ඉන්නේ මේ එළවලු තෙල් හදන්නේ එළවලු වලින් කියලා. ඒකට හේතුව මේ එළවලු තෙල් වෙළඳපොළට එන්නේ එළවලු තෙල් කියලා. මෙන්න මේ වගෙන් තමයි එළවලු තෙල් හදන්නේ. මේ තියෙන්නේ කටුපොල්. අපේ රටේ මේ කටුපොල් වවන්නේ ඉතා සීමිත ඉඩ ප්‍රමාණයක. මේ තියෙන්නේ ඉන්දුනීසියාවේ තියෙන කටුපොල් වගාවක්. ලෝකයේ ලොකුම එළවලු තෙල් නිෂ්පාදකයා තමයි ඉන්දුනීසියාව කියලා කියන්නේ. මැලේසියාව කියලා කියන්නේ දෙවෙනියට විශාලතම කටුපොල් වගාකරුවා. මේ ඔබ දකින්නේ මහා පරිමාණව වගා කරන ඉන්දුනීසියාවේ තියෙන කටුපොල් වගාවක්.